පරදිසම විහින විකාරෙන් මන්දර මඳුරේ කාලේ ගෙවුනේ අයාලේ නැත සීමාවන් බිඳගෙන ආවේ මෙසෙල්ලම ගෞරවතබලිගේ මනනේ ආයේ පරදිසම විහින විකාරෙන් මන්දර මඳුරේ කාලේ ගෙවුනේ අයාලේ නැත සීමාවන් බිඳගෙන ආවේ මෙසෙල්ලම ගෞරවතබලිගේ මනනේ ආයේ රංගන්නේ පුළුවන් තන බැරි තන නෙවෙයි මේ ෆ්ලෝස් වලින් උඹලකන් ගොඩක් රිදේ රැදේ විහද පතුලේ සංගීත රාගේ පුළුවන් වරෙන් අපිට වඩා උඩින් ආයේ ගේමනම් ගේමඩෝ අපි ඉල්ලන්නේ සාමෙන් අපිලුණු ගිනි නිවන්න බැරි ඉතින් ඔය ඇති කරන පරවියන්ට ඔය ඇති කරන සියලුම වර්ගයේ සුරතල් පක්ෂීන්ට අවශ්‍ය බෙහෙත් වර්ග සප්ලිමන්ට් වර්ග අපි ගාව තියෙනවා. ඉතින් තවත් බලබල ඉන්න නැතුව මෙන්න මේ නම්බර් එකට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය ඕනෑම බෙහෙත් වර්ගයක් සප්ලිමන්ට් වර්ගයක් නිවසේටම ගෙන්වා ගන්න පුළුවන්.